Welcome to Hangul Academy YouTube channel. 여러분 안녕하세요. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොරියානු හෝඩි ඉතිහාසය පිළිබඳව. අපි ඕනෙම භාෂාවක් ඉගෙන ගන්නකොට ඒ භාෂාවේ ඉතිහාසය ආරම්භය පිළිබඳව සරල අවබෝධයක් තිබීම ගොඩක් වැදගත්. කොරියානු භාෂාව ඉගෙන ගන්න ඔයාලට කොරියානු හෝඩි ඉතිහාසය පිළිබඳව දැනගන්න මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. Hangul Academy, inspiring your future. මොංගෝලියානු හා ජපන් භාෂා අයත් වන ඇල්ටෙක් කියන භාෂා පවුලට තමයි කොරියානු භාෂාව අයත් වෙන්නේ. මේ කොරියානු භාෂාව බිහි වෙන කලින් කොරියානුවන් භාවිතා කළේ චීන අක්ෂර. මේ චීන රූපාක්ෂර ලියන්න කියවන්න මතක තබා ගන්න කොරියානුවන්ට ගොඩක් අමාරු වුණා. ඒක නිසා කොරියානුවන්ටම ආවේනිකුණු භාෂාවක් නිර්මාණය කරන්න කොරියානු භාෂා විද්වතුන්ගේ අවධානය යොමු වුණා. ඒ අනුව සේජෝන් අධිරාජයා විසින් කොරියානුවන්ටම ආවේනිකුණු භාෂාවක් නිර්මාණය කිරීම සඳහා විද්වත් මණ්ඩලයක් පත් කරා. ඒ අනුව උයිගුරු මොංගෝලියානු හා චීන අක්ෂර පිළිබඳව අධ්‍යයනයක නිරත වුණු අර භාෂා විද්වතුන් හුන්මින් චොගම් කියලා කොරියානු හෝඩියක් නිර්මාණය කරනවා. හුන්මින් චොගම් කියලා නිර්මාණය කරන මේ හෝඩිය භාවිතා කරන්න කොරියානුවන්ට අවස්ථාවක් හම්බ වුණේ නැහැ. ඒ ජපාන් ආධිපත්‍ය හමුවේ ජපන් භාෂාව භාවිතා කරන්න කොරියානුවන්ට බල කෙරුණා. මේ ආධිපත්‍යයට එරෙහි වුණු භාෂා විද්වතුන් ඒ කාලයේදී අර නිර්මාණය කළ තිබුණු හුන්මින් චොගම් කියන කොරියන් හෝඩිය තවදුරටත් සංස්කරණය කරනවා. ඒ අනුව ක්‍රිස්තු වර්ෂ 1443 දී අපි අද මේ කතා කරන හංගල් කියන කොරියන් හෝඩිය නිර්මාණය කරනවා. 2002 වසරේ සිදු කළ සංගණනයකට අනුව ලෝ වැඩියම කතා කරන භාෂා අතර කොරියන් භාෂාව 13 වෙනි ස්ථානයට ගෙනීමට කොරියානු භාෂා විශාරදයෝ සමත් වෙලා තියෙනවා. මේ වෙන විට ලෝක ජනගහනයෙන් මිලියන 75කට ආසන්න සංඛ්‍යාවක් කොරියානු භාෂාව කතා කරනවා. කොරියානු අක්ෂර වින්‍යාස නිර්මාණය සඳහා උපයෝගී කරගෙන තියෙන සංකේත 3ක් තියෙනවා. උන් එහෙමත් නැත්නම් බිඳුව, සිරස් ඉර සහ තිරස් ඉර කොරියානු අක්ෂර වින්‍යාසය සඳහා භාවිතා කරලා තියෙන සංකේත 3. උන් එහෙමත් නැත්නම් බිඳුවෙන් සංකේත කරනවා අහස. එහෙමත් නැත්නම් අපි කොරියන් භාෂාවෙන් කියනවා හනල් කියලා. සිරස් ඉරෙන් පුද්ගලයා. එහෙමත් නැත්නම් සාරාම් කියලා කියනවා කොරියන් භාෂාවෙන්. සාරාම්. තිරස් ඉරෙන් පොළව. එහෙමත් නැත්නම් තං කියලා කියනවා කොරියන් භාෂාවෙන්. තං. මෙන්න මේ සංකේත 3 භාවිතා කරලා තමයි කොරියන් අක්ෂර ලියන්නේ. ඊළඟට සඳහන් කරලා තියෙනවා මේ සංකේත ලියන ආකාරය. බිංදුව එහෙමත් නැත්නම් අපි අකුර ලියනකොට වම් පස සිට දකුණු පසට තමයි ලියන්න ඕනේ. තිරස් ඉර ලියනකොට ඉහළ සිට පහළට තමයි ලියන්න ඕනේ. සිරස් ඉර ලියනකොට වමේ සිට දකුණට තමයි ලියන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොරියන් භාෂාවේ ඉතිහාසය සම්බන්ධයෙන් කරුණු. ඉතින් ඊළඟට වීඩියෝ එකෙන් අරගෙන එන්න බලාපොරොත්තු වෙන කොරියන් හෝඩිය. ඉතින් මේ වීඩියෝ මාලාවත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එhmenan අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. අන්‍යන්.